Right. Itu kota ada patangan ni api, wahyu rumah aku, kena kotor. Tapi ibarat kalau tiada ni, pariwahan ini kena kotor. Then satu ngi, Mei padat itu dekik, biju samban dia tu. Kali tu. Eh ini Mei sosial ni kena kena ganja belawa. Rudiri samban dia tu, samhar dia tu, meten kiri. Eh ini Mei kiri bahu itu bimbang ke perasaan kali. Mei padat itu dekam esok ni lihat bimbang ke perasaan kahana bulu. Kali. Komat meke samahar tenti no, atau udah nyalah itu metenah deal aneh ti nam, evan mang meke metenah pahedili kerma, hari, note tegar tega ti no, itu korang perasnya kwe nyal iya, itu korang then meke sosanya ni begi aten, then samaning api nika sosanya pandati hilah kena tamai, evan meke keran ni sosanya bayu goma, ekene sosanya kene kriya valiya wedne saile tuli, ekapi gine gine ti no ada dewi ni pada meni, saile sosanya. Eh, jadi muka dekaran ni sayur itu lelak oksigen ganawa, glucose ganawa, kau hendih apa ganmi? Pudiri, glucose ganawa, oksigen ganawa, ekal glucose bawa kita kalah swaya susunai kalah ATP hada. Jadi mereka ni wara dekaran mana GB itu, shaktiya hada agan, mentang ATP hada agan. Eh, ATP hada agan ni beri ulon, jiwa kriya dekaran ni beri ni agan. Itu korang dengar apa? Sayur dakwa oksigen nara yang ni pe? Itu korang mereka oksigen kau hendih beri apa? Mereka bawa boleh hendih bawa oksigen. Then api dah sah pengecualian. Maluin ke sah pengecualian, ini kan batu ini dia oksigen. Ini kerana bahaya parasit itu malah dia. Itu kalau api padat ini dah hikmah atau tiada orang, ni bahaya parasit ini dia oksigen, antima darang ni hilang sahila balik ke dia. Ada. Atternya mevade kerana, thaniye ini kan padat ini kita bicarakan ber. Api me, sosana har udara sanasana kita padat ini dekam mevade itu dahai ke ber. Itu orang kohmari dah kohit itu orang ini memang dia sahih level itu orang ini. Elit ini oksigen sahih level itu ada. Apa yang pariwahan ini pada ini mulai mukhiwa bagi apa? Ia sahih itu satu ekseler bukti. Jadi sahih itu satu ekor makhluk yang agan orang. Ia kingdom animal yang orang ini memilih. Animal yang orang ini memang bahu sahih itu satu ni. Itu orang ini ia sahih itu satu ekor. Kisah itu perasaannya. Elit tekan dana dulu kerana. Ya, ada kelim patel yang arah sahaja tu lalu oksigen dah. Nampuluan, pariwutiya kriya valing sahaja tu lihat jenis carbon dioxide patelin ini ada dah nampuluan. Itu yang agi sahaja sampunye bahaya parasitnya sama. Hari tu, then mereka meva gaya satu ikut. Then yang ni bagian ni yang kini, meva tu sosial patut dia kawasan tahu ini. Hari, ekah api kian ni mana meva? Then itu tegi tiwa, ekah ni. Mereka tu orang nanti yang kelak boleh. Ekak mereka tu syakti awasita aja. Ikan ini kesayi leh aktif ni, loko syakti aja kau nai ni. Belajar ni cara. Ini dah oksigen awasita aja tadi. Anik tiga tama ini, pariwangan tu dura. Patelnya harama, betul ni anda tinggal sayi leh tu ni. Ikan tawas aja. Mereka wadah, thoda tapi bisterah keran ni. Pushta pariwangan upah aja sulit. Kali ni. Pushta sektor paling ni. Parimau itu darah nanu pati, tamai pushta parimau nanu pati, nanu pati. Kira kira, then meja ni baru tuh, mana parimau adu ini, ni? Ikan ni apa yang dia adu? Ikan ni meja ni sama sahaja nanu pati helah. Sahaja, nanti jiwa deh ya, kuda bentar, mana meja nanu pati helah. Anle, ekat tamai meja ni hebat betul. Ikan ni ego lontar loko, sektor paling hati rawa, kodi parimau awak sada. Hari tu, bodi parimau kau awasita sampun agaran, lalu ke sektor balai aktif. Ini tapi kena lalu ke pushta parimau bawa di helai. Ego lomi shakti awasita awi adui, parimau mana dulu adui. Ini tu mevo lomi mevo leter, benama padat dia kodne, patelaya haraha, sarana visaran yang mungkin siduan le wahyu maru pramana waktu. Hari tu, eva dia mana mai, samara ini inno bahu saya ni ke satu. Yang ada sayur budak tiada tamal, hebat ini agit tiada sayur beling bahu terlea, kami satu kele itu, hari. Budak sayur kelim bahir parisaraya tikar itu samband, hari. Alia langkah muda itu samband itu dia ni, perdana masing kita tu palat hatar pahatma tiada orang itu samband itu hatarai nanti nanti aneh orang, itu kuda. Dan mereka itu mereka sahaja kelima mereka parisan yang tertentu bahaya umar itu kerana berubah. Dan mereka ni kelima getting nanti,
එයාට ප්‍රශ්නයක් නැහැ හේතු පරිවහන දුර අඩු. එහෙනම් මෙන්න මේ දෙකොල්ලොන්ට ඒක සෛලික සත්තුන්ට සරල බහුසෛලික සත්තුන්ට. ඒ කියන්නේ අපි වංශය විදිහට ගත්තොත් අර නිඩාරියාව ප්ලැටිනමින්තෙස් වල නෙමටෝඩා වල ඉන්න අයට වෙනම පද්ධතියක් ඕනේ වායු කුමාරු සතුන්. ඒගොල්ලොන්ට අර විසරණය සිදුවෙන එක ප්‍රමාණවත්. හැබැයි සත්ව දේහ ටික ටික සංකීර්ණ වෙනකොට මේ කතාව මදි වෙනවා. එතකොට වෙන්නේ මොකක්ද? දැන් මේ පුෂ්ඨාර පරිමාණපාත ඉස්සරහට ගොඩ ඉහළයි කියලා දැන් පරිමාව වැඩි වෙනකොට මොකද? ඒක අඩු වෙනවා. ඊට සාපේක්ෂව ශක්තිය අවශ්‍යතාවය වැඩි වෙනවා සහ පරිවහන දුර වැඩි වෙනවා. දැන් බෑ විසරණයට වැඩ කරන්න. ඒ හින්දා ඒගොල්ලෝගේ මුලින්ම ඇනලිඩා වංශයෙන් පටන් ගන්නවා වායු හුවමාරුව සඳහා පද්ධති විකසණය වෙන්න. හරිද? අපේ සිලබස් එකේ අපි විශේෂයෙන් කතා කරාට ඇත්තටම බාහිර ජලක්‍රෝම කියන ඒවා තමයි සතුන් තුළ විකසණය වල පළවෙනි ශොෂණ ව්‍යුහ වෙන්නේ. හරි. එතනින් පරිණාමය වෙනේවා අන්තිමට දියුණුම ශොෂණ පද්ධති දක්වා. දැන් අපි එනකොට පෙනහළු තියෙන ශොෂණ පද්ධතියක් දක්වා සංකීර්ණ සැකැස්මකට මේක එනවා. හරි. හැබැයි එකම වැඩේ කරලා තියෙන්නේ. අවශ්‍යතාවය අනුව ඒකේ සංකීර්ණ බව වෙනස් වෙලා තියෙනවා. right. ඒ ටික ලියන්න. සියලු ජීවී සයි. සියලු විතර මාතෘකාව තමයි මොකද? සතුන්ගේ වායු හුවමාරුව. සියලු ජීවී සයි. පරිවෘතීය අවශ්‍යතාවය සඳහා සෛලීය ශොෂණය මගින් ශක්තිය නිපදවයි. පරිවෘතීය අවශ්‍යතාවය සඳහා ශක්තිය නිපදවයි. ශක්තිය නිපදවීමේදී ස්වායු ශොසනයට වැඩි විභවයක් පවතී. වැඩි විභවයක් පවතී. විකෝයක අරගෙන 34 වගේ ඉලක්කම් වලට 36 වගේ යනකොට අර පැත්තේ දෙකයි තියෙන්නේ නිර්වායුවේ. එහෙනම් වැඩි විභවයක් තියෙන්නේ ස්වායු ශොෂණයේ. වැඩි විභවයක් පවතී. මේ සඳහා සෛලවලට බාහිර පරිසරයේ සිට ඔක්සිජන් සපයා දිය යුතුය. සරල බහුසෛලික සතුන්ගේ අපි මෙයා ගැන කතා කරන්නේ මොකද අපි මේ සතුන් ගැනිමාලියා වල ඉන්නා. හරි. සරල බහුසෛලික සතුන්ගේ right. තරල පුරදාල ලියමු. පෘෂ්ඨ පරිමා අනුපාතය ඉහළ වීමෙන් ඊළඟ තරලකුණ ශක්ති අවශ්‍යතාවය අඩු වීම. ශක්ති අවශ්‍යතාවය අඩු වීම.
පරිවහන දුර අඩු වීමත් පරිවහන දුර අඩු වීමත් right ඒකට වරහණක් දාලා කියන්නේ බොහෝ සෛල පරිසරය සමග ඍජුව ගැටෙන නිසා පරිවහන දුර අඩු වීමත් වරහන් ඇතුලේ බොහෝ සෛල පරිසරය සමග ඍජුව ගැටෙන නිසා දැන් ගැටීම right ඊට පස්සේ ඒ කරුණු තුනෙන් පස්සේ වෙනම දෙනවා ගැටීම නිසා ශ්වසන වායු හුවමාරුව සඳහා පද්ධති විකසනය වීම අවශ්‍ය නොවේ ශ්වසන වායු හුවමාරුව සඳහා පද්ධති විකසනය වීම අවශ්‍ය නොවේ මේ නිසා රතු පාටින් දේහාවරණය හරහා විසරණයෙන් සිදුවන වායු හෝමාරුව ප්‍රමාණවත් වේ. උදාහරණ දෙකක් මේ වංශ ටික ලියන්න. නිඩාරියා ප්ලැටිහෙල්මින්තෙස් නෙමටෝඩා. වසීලන නමුත් සත්ත්ව දේහ සංකීර්ණ වන විට දැන් අර ඉස්සර ලියපු කරුණු තුන ඒකේ විලෝමයේ යන අර්ථය තරල කුණු දාලාම ලියන මොකද වෙන්නේ එතකොට සත්ත්ව දේහ සංකීර්ණ වන විට පෘෂ්ඨ පරිමාණ අනුපාතය දැන් අඩු වෙනවා පෘෂ්ඨ පරිමාණ අනුපාතය අඩු වීමත් ශක්ති අවශ්‍යතාවයේ වැඩි වීමත් පරිමමන දුර වැඩි වීමත් පරිවහන දුර වැඩි වීමත් ඊවසේ ඇති නිසා දේහාවරණය හරහා සිදුවන වායු හුවමාරුව ප්‍රමාණවත් නොවේ
මේ නිසා කරදිය වාසී ඇනලීඩාවන්ගේ සිට කරදිය වාසී ඇනලීඩාවන්ගේ සිට ස්වාධීන ශසන ව්‍යුහ වරහන් ඇතුලේ බාහිර ජනප්‍රවාහය කියලා කියන්නේ ඒ පටන් ගත්තේ එතනින් ස්වාධීන ශසන ව්‍යුහ විකසනීය වීම ආරම්භ විය විකසනීය වීම ආරම්භ විය right ඊට පස්සේ මාතෘකාව ලියන්න සතුන්ගේ ශසන ව්‍යුහ සතුන්ගේ ශසන ව්‍යුහ එතකොට දැන් මෙතන අපි ශසන ව්‍යුහ කිහිපයක් ඉගෙන ගන්නවා මේ හැම එකක්ම මම කතා කරන දේ නම් මේවා ජලයේද වායු ගෝලයේද يعني සමහර ශසන ව්‍යුහ තියෙනවා ඒවා වායු ගෝලයේ ශසනය කරන්න විතරයි පුළුවන් දැන් අපිට වෙනහළු තියෙන්නේ නේ වෙනහළු තියෙදි අපිට වතුරේ තියෙන ඔක්සිජන් ගන්න බැහැ එහෙනම් භෞමික සත්තුන් ලැබිලා තියෙන්නේ එතකොට ජලක්‍රෝම තියෙනකොට ගොඩබිම තියෙන වායු ගෝලයේ ඔක්සිජන් ගන්න බැහැ එතකොට ඒක හරියන්නේ මේ වතුරට එතකොට සත්වයක මාරු කරගන්න නම් මොකද කරන්න දෙන්නේ කවුරු හරි කෙනෙක් පෙනහළු තියාගෙන වතුරේ ඉන්නවා නම් එයාට වායු ගෝලයට ඇවිල්ලා හුස්ම ගන්න වෙනවා එහෙනම් ලෝකෙන්න ලොකුම සත්තු ගත්තොත් තල්මස්සු එහෙමත් එමය ඒගොල්ලෝ වායු ගෝලයේ ඔක්සිජන් මගින් ශසනය කරන්නේ හැබැයි ඉන්නේ වතුරේ හරි එතකොට ඒ කැස්බෑ වගේ සත්තු ගත්තොත් ඒත් එමය එහෙනම් ඒගොල්ලෝ ඒගොල්ලෝ යටට යන්න පුළුවන් ගැඹුරට යන්න පුළුවන් කැස්බෑ වගේ එක ඒ නැග හැදිලා තියෙනවා ඔක්සිජන් සංරක්ෂණය කරගෙන උඩින් අරගෙන යටට යන්න. හරි. එතකොට මේ ශසන ව්‍යුහ හැම එකතරා ගොඩ බිමද අර වතුරේද ශසනය කරන්න වැදගත් වෙන්නේ කියන එකත් තියෙන්නේ කාගේද කියන එකත් දැනගන්න ඕනේ. ඩයිවර්සිටි වල පොඩ්ඩක් මේවා විස්තර දීලා තියෙනවා. හරි. පළවෙනි එක කියන්නේ දේහාවරණය. දේහාවරණය. මේක ජලජ හෝ භෞමික ජලජ හෝ භෞමික වායු වමාතුට එර වතුර ඉන්න සමහර අයත් තියෙනවා ගොඩ බිම් ඉන්න අයත් පුළුවන් right පළවෙනි වංශ තුනටම තියෙන්නේ එමය උදාහරණ නිඩාරියා පැටියෙන් මින්දෙස් නෙමටෝලා සමහර එනලීඩාවන් කියලා දෙයක් තියෙනවා. දැන් ගැඩවිලා හැම ගත්තොත් එහෙමයි. නෙමටෝඩා සමහර එනලීඩාවන්. ගැඩවිලා. එයා භෞමික කෙනෙක් නේ. ඊට පස්සේ දෙක ජලක්‍රෝම ජලජ වායු උමාරුවට මේක වර්ග දෙකක් තියෙනවා දැන් මේ ජලකෝල වල ව්‍යුහයෙන් අපිට ඉගෙන ගන්න නැහැ කලින් සිලබස් එකේ තිබ්බා ඒවා දැන් නැහැ වර්ග දෙකක් තියෙනවා බාහිර ජලකෝල සහ අභ්‍යන්තර එක බාහිර ජලකෝල කරදියවාසී ඇනලීඩාවන් එකට උදාහරණ කරදියවාසී ඇනලීඩාවන් උභයජීවි කීටයින් ඊට පස්සේ අභ්‍යන්තර ජලක්‍රෝම දෙක මත්සේ මාළුන්ට තියෙනවා ඊට පස්සේ ක්‍රස්ටේෂියාවන්
විස්සෝයම වරහන්න දෙලියන්න ඉස්සෝ පොකේ විස්සෝ. ඉරිපස්සේ තුන්වෙනි ප්‍රධාන ව්‍යුහයේ ශාසනාල පද්ධතිය. ශාසනාල පද්ධතිය. භෞමික වායු හුවමාරුවට. උදාහරණ කෘමීන්ගේ සමහර අත ගොඩාවගේ දේ අපි මේක ඉගෙන ගත්තා මේ වංශයේ විතරක් තියෙන එකක් කියලා. ශ්වාසනාල පද්ධතිය. දැන් කවුරු හරි ශ්වාසනාල පද්ධතිය වෙනකොට ශ්වාසනාල කියලා ලියුවොත් වැරදි හරිද? ශ්වාසනාල අපිටත් තියෙනවනේ. පද්ධති ට්‍රැකියල් සිස්ටම් හරි වචන ලියන්න. right ඊළඟට පත්පෙනහලු. පත්පෙනහලු. එතන මේකත් අපි ඉගෙන ගත්ත ආත්ම කෝඩාවලදී ඒගොල්ලොන්ට විතරයි තියෙන්නේ කියලා. right. ඒකෙත් කියන්න ඔය මකුළුවන් ගෝනුස්සන්. ඒකත් sorry. ඒකත් කියන්න ඕනේ භෞමික වායු කුමාරුට කියලා. භෞමික වායු කුමාරුට. ඔය කිනිතුල්ලෝ ඒ වගේ ඇරක්නීඩා කියලා ආත්ම කෝඩා කාණ්ඩයක් ඒවා නැහැ නේද ඔයගොල්ලන්ට ඒ නම් වලින් ඉගෙන ගන්න. එන්න නිකන් සත්ව ඉගෙන ගත්ත වැඩි. ගෝනුස්සෝ මකුළුවෝ ඒගොල්ලො කෘමි සත්තු නෙවෙයි. අත බෝඩ වුණාට ඒගොල්ලො කෘමීන් නෙවෙයි. ඊට පස්සේ සම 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 සුහුඹුල් උබේ ජීවි. සුහුඹුල් උබේ ජීවි. ඇතම සමගිවම දේහාවරණය කියන අදහසම තමයි දෙන්නේ. නමුත් ඔක දෙකක් විදිහට දීලා තියෙනවා. ඒගොල්ලන්ට සමහර ශ්වසනය කරන්න පුළුවන්. සුහුඹුල්. හැබැයි අතන කිව්වේ උබේ ජීවි කීපයක්. හරියට ඒවා ලියන්න. බාහිර ජලක්‍රම කීටියොන්ට තියෙන්නේ ඉස්කෙලියක් නේ. ඔය ජෑම් බෝතලේ වතුර ටිකක් දාලා ඉස්කෙලියක් කරන් බලන්න ඒගොල්ලෝගේ තියෙනවා. හරි. ඔන්නෝම ජලජ වායු මාර්ග සමත් භාවිතා කරන්නේ භෞතික එකත් භෞමික වායු මාර්ගට. නාලපාද ජලජ වායු මාර්ගට. මේකත් එක වංශයක විතරක් තියෙන එකක් නේ. ඔකේද? එකිනෙඩ මේ නාවල විතරයි තියෙන්නේ. උදාහරණයක් එකිනෙඩ මේට. ඊට පස්සේ ප්‍රාවරණය. ප්‍රාවරණය. ඒකත් ඒ විදිහටම අපි අර ඩයිවර්සිටි වල පොළ පාණ්ඩියක ඉගෙන ගත්ත එක ලියපු එක. ඒක ඒ භෞමික වායු මාරුවට තියෙන කාරණා. භෞමික මොලස්කාවල්ගේ සමහර මොලස්කාවල්ගේ කියන්නේ ජීවතු කුරුමෙල්ල එහෙම ගත්තොත් ඒ විදිහයි. ආවරණය කියන්නේ අත මේගොල්ලෝගේ දේහාවරණයම තමයි. ඒක ටිකක් වෙනස් අනිත් ඒවාට වඩා. ඒක හිත වෙනම නමක් තියලා තියෙනවා. ඊට පස්සේ පෙනහළු. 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 පෙනහළු තියෙනවා උබේ ජීවි සුහුඹුල. ඇත්තට මේ
මාළු තින්නවා ඉතාම දුර්ලභ විශේෂ කිහිපයක මාළු ඉන්නවා පෙනහළු තියෙන ඒගොල්ලෝ විශ්වාස කරනවා අර පරිණාමයේ මගහැරිච්ච තැන් කියලා කියන්නේ ඒගොල්ලෝ කියන්නේ අර ghost animals කියලා නිකන් හොල්මන් සත්තු සමහර මාළු ඉන්නවා පෙනහළු මත්ස්‍යයන් කියලා ඉතින් ඒක ලොකුවට සලකන්නේ නැහැ හේතුව ගොඩක් 99.99%ම ජලක්‍රමදී හැබැයි එහෙමයි ඉන්නවා එහෙම දුර්ලභ දේවල් තියෙනවා නේද එහෙම කියලා අපි ඒක වෙනම ඉගෙන ගන්න try කරන්න ඕනේ දැන් කවුරු හරි දැනුමට දැනගත්තර කමන්නේ එහෙම මාළු ඉන්නවා ඕනනම් ගාලා ලාන් ෆිෂ් කියලා ගහලා බලන්න Google කරලා ඒ සීලෝ කැන්ත් කියලා එහෙම විශේෂයක් කියන බලපුවම පේනවා මේ මාළුවා ටිකක් මඤ්ඤම් මාළුවෙක් කරයි right ඒක සුහුමුල් උබේ ජීවීන් නැත්නම් ඇම්ෆිබියා සුහුමුල් ඇම්ෆිබියා වන් රෙප්ටිලියා ආවේස් මැමේලියා පුරවේ පක්ෂීන් හා ශීරපායි ඔයාලා එනකොට ප්‍රශ්න වල හැටියට උත්තර ලියන්න ඕනේ. දැන් ලියාගත්තට කමක් නැහැ ඔයාලා උරගයින් පක්ෂී කියලා. විභාග ප්‍රශ්නයක ඇහුවොත් වර්ග ලියන්න කියලා, ක්ලාසස් ලියන්න කියලා, එතකොට ලියන්නේ නැහැ උරගයින් කියලා ඈ. හරි. එතකොට ලියන්න ඕනේ රෙප්ටිලියා කියලා. කියලා දැනුම තිබ්බට වැඩක් නැහැ. භාවිතියට ගත නොහැකි දැනුම විභාග වලදී සත පහකට වැඩක් නැහැ. ඊගාර කියන පතුල නැති ඔරුවක් විදිය. වගේ ප්‍රයෝජනවත් වෙනු ඇත කියලා. ඔරුවක් තියනවා දාපු ගමන් ගිලෙනවා. එතන දැනුම කියන එක විභාගවලදී පාවිච්චි කරගන්න පුළුවන් වෙනවා. ඒ ටැලන්ට් එක ඇත්තටම සමහර අයට නෑ. සමහර කලාතුරකින් සමහර ළමයින් හොඳට වැඩ කරනවා. දැන් ගිය පාරත් එහෙම ගියා ළමයි කියන මුස්ලිම් ගෑල් ළමයි විභාගය අප්සර් කරගත්තා. හරි. හොඳට වැඩ පුළුවන්. එක්සෑම් එකට ගියාම එක්සයිට් වෙලා වැඩේ නානවා. හරි. සමහර ඉන්නවා ඇවරේජ් ලෙවල් එකට වැඩ කරන්නේ එක්සෑම් වලදී හොඳට පොහොන් කරනවා. ඒකනේ ක්‍රිටිකල් වෙලාවේ ඒක පුළුවන් නම් ඒක නෑ. අපි ප්‍රැක්ටිස් කරලා යන එක තමයි හොඳ. හරි ඒ ටෙන්ෂන් එක අරගෙන ඒක පුරුදු වෙන්න ඕන මොකද ලංකාවේ විභාග කියන්නේ විතරම ධර්ම විභාග කියන්නේ ඒ කියන්නේ ජීවිතේම තීරණය වෙන විභාගය එහෙමනේ උසස් පෙළ විදිහනේ ආයේ එක පාරක් උසස් පෙළ වැරදුනොත් ඒ වැරද්ද හදාගන්න ආයෙ ඉපදිලා ඉන්න වෙනවා එහෙනම් අදම පරිස්සමෙන් ඒ ඔක්කොම මැනේජ් කරගන්න ඒ කාලේ තමයි ඕගොල්ලෝ දැන් මේ ගියොමින් ඉන්නේ අවුරුදු ජීවිතය 80ක් නම් ඒක තීරණාත්මක අවුරුදු දෙකේ ඉන්නේ ඊට පස්සේ මාතෘකාව ලියන්න ශ්වසන පෘෂ්ඨ ශ්වසන පෘෂ්ඨ ශ්වසන පෘෂ්ඨය නැත හරි මොන මෙතන නැවත තීරුම් ගත යුතු කරුණක් තියෙනවා දැන් අපෙන් ඇහුවොත් මිනිස්සුන්ගේ ශ්වසන අවයව මොනවද කියලා ඒකට උත්තරේ මොකද්ද පෙනහළු හැබැයි අපෙන් ඇහුවොත් ශ්වසන පෘෂ්ඨය මොකද්ද කියලා respiratory surface ගර්ථ එහෙනම් මොකද්ද මේකේ වෙනස ශ්වසන අවයවය කියලා කියන්නේ ශ්වසනය සඳහා පද්ධතිය හදලා දීලා දෙන තීරණාත්මක ව්‍යුහයක් හැබැයි ශ්වසන පෘෂ්ඨය කියලා කියන්නේ බාහිර පරිසරය සමග ශ්වසන වායු හොබාව කරන තැන අපේ එළියේ ඉඳන් එන ඔක්සිජන් ටික ඇඟට ආවා කියලා අපි සලකන්නේ නහයෙන් ඇතුලට ගියාම නෙවෙයි ගර්ථවලින් ලෙවල් එකට. හරිද? ඒ වගේම ගර්ථ වලට එකතු වන කාබන් ඩයොක්සයිඩ් එළියට දාගත්තම තමයි ඒක බාහිර පරිසරයත් එක්ක සම්බන්ධ වෙන්නේ. හරිද? ඒ කියන්නේ මේ ට්‍රැක් එක කෙලින්ම එළියට ඕපන් වෙලා නැති. හරි. එහෙනම් මේ ශ්වසන පෘෂ්ඨයේ කියන එක ඉතාම තීරණාත්මක ව්‍යුහය අපි ඒක හඳුන්වන්නේ බාහිර පරිසරය සමග ශ්වසන වායු හොමාරුව සිදු කරන ස්ථානය. හරි. සමහර සත්තුන්ගේ ළමයි ඒ දෙකම එකක් වෙලා දැන් දේහාවරණය තියෙන කෙනෙක්ගේ ශ්වසන පෘෂ්ඨය ශ්වසන ව්‍යුහය දෙකම එකයි. හරි. හැබැයි අපේ එක නෙවෙයිම නෙවෙයි සංකීර්ණ පද්ධතියක් වෙනකොට අපි ශ්වසන අවයව වෙන්නේ පිනහලු. ඒකේ ඇතුළේ තියෙන ගර්ථත් එක තමයි මේ කතාව වෙන්නේ. හරි. අපි මේ පිනහලුද ව්‍යුහයත් ඉගෙන ගන්නවා පස්සේ. හරි. ශ්වසන පෘෂ්ඨයේ කියන එක අර්ථයෙන් කියන්නේ බාහිර පරිසරය සමග ශ්වසන වායු හුවමාරු බාහිර පරිසරය සමග ශ්වසන වායු හුවමාරුව සිදු කරන ස්ථානය.
දැන් මෙන්න මේ ශ්වසන පෘෂ්ඨයේද සුවිශේෂී ලක්ෂණ පහක් තියෙනවා. අපි ලක්ෂණයයි හේතුවයි බලමු. මතු පොඩියක් මතු ගාව ශ්වසන පෘෂ්ඨයේක ලක්ෂණ. ශ්වසන පෘෂ්ඨයේක ලක්ෂණ. ඔන්න පළවෙනි තෙත්‍රි යුතුය රතු පාටේ කියවන හොඳයි මේක ඈ තෙත්‍රි යුතුය තෙත්‍රි යුතුය ඊට පස්සේ ඩෑෂ් එකක් දාලා නිල් පාටේ හේතුව ලියමු ඇයි තෙත් වෙන්න ඕන මෙතනදි වාතය දිය වෙලා තමයි එහෙට මේක යන්නේ හරි ඒ දියවීම සඳහා තමයි අවශ්‍යතාව නිපාණය කියන්නේ ශ්වසන වායුන් ද්‍රවණය සඳහා ශ්වසන වායුන් ද්‍රවණය නැත්නම් දියවීම සඳහා ඊළඟට තුනී විය යුතුය ඇයි තුනී වෙන්නේ අපි ඉගෙනගෙන තියෙනවා මේ අර ශාකේ පාඩමේදී විසරණයෙන් තමයි වායුව යන්නේ අනිවාර්යයෙන් විසරණය කියන්නේ කෙටි දුර පරිවහනයක්නේ නේ මතකද ආශෘතිය විසරණය පහසු කළ විසරණය තිබ්බනේ එතකොට කෙටි දුර පරිවහනයක් නම් ලොකු දුරක් යන්න බෑ කියන එක එහෙනම් මේක තුනී වෙන තරමට තමයි දෙපැත්තට දාගන්න ඕන කෙටි දුර පරිවහනයක් වන විසරණයමයි කෙටි දුර පරිවහනයක් වන විසරණය මගින් පහසුවෙන් වායු හුවමාරු වන කෙටි දුර පරිවහනයක් වන විසරණය මගින් පහසුවෙන් වායු හුවමාරු වන ඊළඟට ක්ෂේත්‍රඵලය අධික විය යුතුය තුන්වෙනි ක්ෂේත්‍රඵලය අධික විය යුතුය ඇයි එහෙම වෙන්නේ හේතුව මෙතනින් තමයි ළමයි මුළු ඇඟටම ඕන වායු ටික ගන්නෙ දැන් ඔක්සිජන් කියලා ගන්නකො අපේ ඇඟේ සෛල තියෙනවා නම් මෙන්න මෙච්චරයි අපි කියමු නම් කියන සාමාන්‍ය 10 13 මිලි බලයක් විතර සෛල තියෙනවා මේ හැම එකකම ඔක්සිජන් එතකොට එක එක කෙනාට ගන්න බැහැ එළියට ඇවිල්ලා. එහෙනම් අර ගන්න තැන හැමෝටම ඇති වෙන ගන්න ගන්නවා. හරි. එහෙනම් එතන ලොකු ක්ෂේත්‍රඵලයක් එකට හදලා දෙනවා. හරි. ඒක ඩෑෂ් එකක් දාලා. දේහයටම ප්‍රමාණවත් පරිදි වායු හුමාරුවක් සිදු කිරීමට. දේහයට ප්‍රමාණවත් තරමේ වායු හුමාරුවක් සිදු කිරීමට. හතරවෙනි එක වාහිනීමත් විය යුතුය අපි ඒක තේරෙන තව විදිහකට කියලා වරහන් ඇතුලේ හොඳ රුධිර සැපයුමක් පැවතිය යුතුය හොඳ රුධිර සැපයුමක් පැවතිය යුතුය කියන රුධිර වාහිනී අධික වෙන්න ඕන කියන එකයි වාහිනී වාක්‍යය හොඳ රුධිර සැපයුමක් පැවතිය යුතුය ඒකත් ලියන්න වරහන් ඇතුලේ ඒකේ අවශ්‍ය තේරුම එතනදි කැපහැදිලි කරනවා. ඒකට අපි කියනවා තීව්‍ර විසරණ අනුක්‍රමණයක් ඇතිවීමට. තීව්‍ර විසරණ අනුක්‍රමණයක් ඇතිවීමට. තීව්‍ර විසරණ අනුක්‍රමණයක් ඇතිවීමට.
අන්තිමේක ශොසන වායු සඳහා පාරගම්‍ය විය යුතුය. ශොසන වායු සඳහා පාරගම්‍ය විය යුතුය. ඒක අපාරගම්‍ය වුණොත් එහෙම ශක්තිය එහෙම වැය කරලා දාන්න එහෙම වෙනවනේ එහෙම ප්‍රශ්න ගොඩක් එනවා. ඉතින් මේක එක තමයි දැන් පහසුවෙන් එකෙන් බාධාවකින් තොරව දෙන්නේ පහසුවෙන් ශොසන වායු වුවමාරු වීමට. ඊට පස්සේ මේ ප්‍රභු මාතෘකාවක් මැදට වගේ වෙන්න කියන්නේ මිනිසාගේ ශොසන පද්ධතිය. මිනිසාගේ ශොසන පද්ධතිය. මිනිසාගේ ශොසන පද්ධතිය. ඒකට මම ඕගොල්ලෝ දැන් පින්තූරයක් දාලා තියෙනවා. හරි. ඒ පින්තූරේ එතන අලව ගන්න හැබැයි ඒක විභාගෙදි ඇඳ ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔය පින්තූර ඇඳීමේ හැකියාව කියන එක මේ පට්ට වෙන්න ඕනේ. ඒක මගෙත් ඇත්තටම පට්ට නෑ. හේතුව මේ ඉස්සර සාමාන්‍ය කාලයකට කලින් තිබ්බ විදිය හැම දෙයක්ම මැනුවල් වෙන්න ඕන. කියන්නේ ඉස්සර කැම්පස් වලත් එහෙමයි. දැන් කැම්පස් වල යම් ප්‍රමාණයකට විතරක් එහෙමයි. ඒව අඳින්න ඕන. හිමින් සංකීර්ණ රූප ඇඳ ඇඳ ඒව නම් කරන්න ඕන. දැන් අද වෙනකොට ඒක වෙනස් වෙලා තියෙන්නේ. අද තාක්ෂණයත් එක්ක දැන් අපි ඇත්තටම කැම්පස් එකේ ඉන්න කාලේ අපි ලොකුවට චිත්‍ර ඇඳ ගොය නෙමෙයි ඊට කලින් ජෙනරේෂන් එක තමයි ඒ හින්දා ඒ දිහා පරණ සර්ලට එහෙම බලන්නකො ඔය මේ බයෝ කරපු මැඩම්ලා මේ ඒගොල්ලෝ ගොඩාක් ලස්සන චිත්‍ර එහෙම අඳින්න පුළුවන් හරි ඒක ඒ කාලේ අවශ්‍යතාවය දැන් එහෙම නෙමෙයි දැන් ඇත්තට පොතුත් නැහැ නේ ඒවා නිකන් ඊබුක් වලට ඇවිල්ලා නේ හරි දැන් ඒක වෙනස් දැන් ඒ කියන්නේ දැනුම කියන එක වෙන තලයක තියෙනවා හරි ඒ එතකොට අපිට යන්න පුළුවන් දුර වැඩි ඒ හින්දා එන ෆයින් අඳින්න දැනගන්න ඕනේ හැබැයි සයන්ටිෆික් වෙන්න ඕන ඩ්‍රෝවින් එක. හරි. ඒ කියන්නේ පෙනහළුව අඳිනවා සමහරවිට ශ්වාසනාලයේ මහතයි පෙනහළුව වලට වඩා. ඒ වගේ කොම්පාර්ට් නැතුව පින්තූරය ඇඳගත්තා නම් ඇති. හරි. එතකොට මේක ට්‍රැක් එක දැන් ඇත්තටම අපි මේ ශ්වසන පද්ධතිය කියලා ඉගෙන ගන්න ඒ මාර්ගය ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් තියෙනවා. ඒක පටන් ගන්නේ නාස් කුහරේ. ඊට පස්සේ තියෙනවා ආහාර මාර්ගයටයි ශ්වසන මාර්ගයටයි පොදු කලාපයක්. අපි ඒකට කියනවා ග්‍රසනිකා කියලා. ඊට පස්සේ තියෙනවා කාටිලේජ වලින්ම හැදිච්ච මම ඒක කළු පාටින් කියනවා. තව කලාපයක්. ඊට පස්සේ තියෙනවා බටය. ඍජු බටය. දැන් මේ පැත්ත බලාගෙන ඉන්න පින්තූරයක් නේද? එතකොට තේරෙන්නේ දැන් මේකේ මේ ප්‍රොපෝෂන් හරියට සෙට් වෙන්නේ නැහැ. පැත්ත බලාගෙන ඉන්නවා නම් ළමයි පෙනහළු දෙක මේ පැත්තේ තියෙන්න ඕන. හැබැයි ගොඩක් පින්තූර අපි ඇඳලා තියෙන පෙනහළු කරපුවා. ඕන නම් මූණ අනිත් පැත්තේ හැදගත්තක් කවන්නේ නැහැ ඔළුව කෙලින්. දැන් ඌයන් කියපුවම සමහර අය ඌව ගැන ඉතිරි තියෙනවා. හරිද? ඔව් කියන්නත් කැමති නැත්තේ ඒකයි. දැන් කිව්වට පස්සේ තමයි සමහර අයට ඒක මතක් වෙන්නේ. දැන් අය එය ප්‍රසාරය යන්නේ බව වැඩේ නැහැ නේද? ඊට පස්සේ ඔන්න ඒක දෙකට බෙදෙනවා. දැන් ඔන්න නම් කරමු මේ අපිට. මෙතන නාස් කුහරය. දැන් කවුරු හරි නාසය කියන එක ලක් කරොත් වැරද්ද. හරිද? සමහරු නාසය නම් කරනවා. දැන් පිළිවෙල මොකක්ද? නාසය ඊට පස්සේ ග්‍රසනිකාව. ඒ කියන්නේ ආයේ නහයෙන් ඇතුලේ ගෙලින්ම ග්‍රසනිකාව දී. මේ නාසය කියන්නේ මේ ඉන්ද්‍රිය තියෙන. හරිද? කුහරය කියන්නේ ඇතුලේ තියෙන. හරි. ඒකයි වැදගත්. ඒ කුහරයේ තියෙන ඕපනින් එක තමයි නාසය කියලා කියන්නේ. බාහිර නාසය. ඊට පස්සෙ උන ග්‍රසනිකාව. ඊට පස්සේ තියෙන අර කාටිලේජ් කොටස. ඒ පාටිම නම් කරමු. ස්වරාලය. ඊට පස්සේ ශ්වාස නාලය. ඊට පස්සේ
ශ්වාස නාලිකා කියක් තියෙනවද? දෙකක් තියෙන්නේ හරි? යුගල. ඊට පස්සේ අපි ඒවා ආයෙ බෙදලා කෙලවර ගර්ථ පිට ගර්ථ කියන ඒවා නොම යම් මිදි පොවුරක් වගේ එකක්. එතකොට ඒවා එනවා මෙන්න මේවා අනුශාසනාලිකා. එතකොට මේ ගර්ථ හරි අපි පස්සේ ඉගෙන ගන්න මේ අනුශාසනාලිකා වර්ග දෙකක් තියෙනවා. අපිට ඉස්සෙල්ලම හම්බ වෙන අනුශාසනාලිකා වලට කියන්නේ අග්‍රස්ත අනුශාසනාලිකා, ඊට පස්සේ තියෙන ශොසන අනුශාසනාලිකා. හරිද? ඊට පස්සේ පෙනහළු කියන්නේ මෙන්න මේ ටික තියෙන පෙනහළු ඇතුලේ. එතකොට පෙනහළු ඇතුලේ තියෙන මොනවද? අනුශ්වාස නාලිකා සහ ගර්ථ. හරි. එතකොට මේ පැත්තට තියෙනවා. කඩේ ඇතුළේ ඇඳ තමයි නේ. එතකොට ඕක තමයි සාමාන්‍ය මේ ශ්වසන පද්ධතිය කියන එක ලොකු සංකීර්ණ පද්ධතියක් නෙවෙයි, වැඩ සංකීර්ණ නැහොත් කොටස් වශයෙන් ගත්තොත් එහෙම නෑ. ඔය ටික තමයි අයිති වෙන්නේ. පින්තූරේ අලව ගන්න ඕන කවුරුහරි බලාගෙන ඉඳගත්තත් කමක් නෑ. ඒ කියන්නේ විභාගෙදී මේක අඳින්න එන්න පුළුවන් අඩුයි. හේතුව මේ වගේ එකට සාමාන්‍යයෙන් ලකුණු දෙන්න බලාපොරොත්තු වෙන්නේ නෑ විභාගෙ. ඊට වඩා වැදගත් දේවල් තියෙන ලකුණු දෙන්න ඕනේ. හරි. නමුත් දැනගෙන ඉන්න බෑ. පොඩ්ඩක් ඒක ඇඟලා ඉත පාරක් යනකොට මතක ඉන්නවා. හරි. එතකොට ඒකට එහෙනම් ඉඳ තියලා ඊට පස්සේ අපි මේක එක එක ව්‍යුහය ගැන කතා කරනවා. හරි. පළවෙනි ව්‍යුහය කියන්නේ නාස් කුහරය. නාස් කුහරය. එතකොට නාස් කුහරය කියන්නේ බාහිර නාසයේ මල්ලි. දැන් මේ නාසයේ මේක තියෙනවනේ සිදුරු දෙකක්. ඒ සිදුරු දෙකත් කොහොම ගිහිල්ලා ඇතුළට යනවා. එතකොට තමයි කුහරය තියෙන්නේ. හැබැයි ඒක එළියට විවෘත වෙන්නේ මේ බාහිර නාසයේ මල්ලි. බාහිර නාසයේ මගින් පිටතට විවෘත වන අක්‍රමවත් කුටීරය. එනේ මේක ඇතුලේ බැලුවොත් ඔහොම උග ඇතුලේ එක එක විදියට තියෙනවා. හරි. ගියොත් ඇතුලේ නිකන් අතරමං වෙනවා වගේ අර මේ තියෙන්නේ නේරු. ඒක අක්‍රමවත් කුහරයක්. හරි. ඊට පස්සේ ඒක පැහැදිලිව ඊට යටින් තියෙන මුක කුහරයෙන් වෙන් කරලා තියෙනවා තල්ල වගේ. ඒක අපි මුක කුහරයේ ඉගෙන ගත්තා ඒවා. දුඩ තල්ල, මෘදු තල්ල, ඒවා එතෙන්ටයි අදාළ වෙන්නේ. ඒකට ඒක වෙන්නේ. වැදගත් කාරණයක් මේක අපිච්ඡදය. අපිච්ඡදය තියෙන්නේ ව්‍යාජස්තරී භූත පක්ෂමදර අපිච්ඡදය. අපි සරල අපිච්ඡදයට තියෙන ගත් එකක් එක පක්ෂම තියෙනවා. ඒ වගේ මේකේ තියෙව ශ්ලේෂ්මල ශ්‍රාවී කලස්සයි එහෙම තියෙනවා. කියන්නේ ශ්ලේෂ්මලයක් තියෙන පොළොව. හරි. ඔන්න ඒ අපිච්ඡදේ තමයි නාස්පුහරේ තියෙන්නේ. අතරම නාස්පුහරේ විතරක් නෙමෙයි. මෙන්න මෙතෙන්ට එනවා. කියන්නේ ගර්ථ දක්වා දිගටම තියෙන ඔන්න ඔය අපිච්ඡදේ. හරි. ඒ අපිච්ඡදයන්ට තොගු ලියලත් ඇති නාස්පුහරේ තියෙන එක. ඊට පස්සේ ග්‍රසනිකාවෙත් තියෙනවා ශ්වාසනාලයේ ශ්වාසනාලිකා අනුශ්වාසනාලිකා ඒ ඔක්කොම යොමු දෙන්නේ ඔක. හරි. ලියමු නාස් කුහරය. බාහිර නාසය මගින් පිටතට විවෘත වන. බාහිර නාසය මගින් පිටතට විවෘත වන අක්‍රමවත් කුටීරයකි. අක්‍රමවත් කුටීරයකි.
ක්‍රමවත් කුටීරය කියන්නේ. ඊටවසේ රතුපාණී ව්‍යාජස්තරී භූත පක්ෂ්මදර අපිච්ඡදේ ව්‍යාජස්තරී භූත පක්ෂ්මදර අපිච්ඡදේන් නිපාටින් ආස්තරණය වේ ආස්තරණය වේ එනම් මෙහි ශ්‍රේෂ්මල හා පක්ෂ්ම සහිත වේ. එනම් මෙහි ශ්‍රේෂ්මල හා පක්ෂ්ම සහිත වේ. ඊපස්සේ කෘතීන් කියලා යනවා. මේකේ කෘත්‍ය. කෘතීන්. දැන් මේක කෘතීන් ටික ඇතර මේතර ඉගෙන ගන්න කෘතීන් තවත් ඉස්සරහට දෙන මෙව වලටත් අදාළ වෙනවා. එහෙනම් අපි මෙතනදී කෘත්‍යයයි ඒකට හේතුවයි පැහැදිලි කරගමු. හරි. ඔන්න පළවෙනි කෘත්‍යය කියන්නේ නාස්පුහරේ මගින් වන ශ්වසන වායුන් තෙත් කිරීම. ශ්වසන වායුන් තෙත් කිරීම. නැත්නම් ආශ්වාස වාතය තෙත් කිරීම. එහෙමද යනවා ආශ්වාස වාතය තෙත් කිරීම. ඒක වෙන්නේ දැන් අපි කොහොම මේක ශ්ලේෂ්මලයේ තියෙනවා කියලා. ඒකේ තියෙන ජල වාෂ්ප වලින් අපි මේ වාතයේ වීදන් ඇදලා ගන්නකොටම ඒක ඇතුළට යනකොට ඒක තෙත් ස්වභාවයකට පත් වෙනවා. ඒ කියන්නේ සෑහෙන සැලකිලි ප්‍රමාණය ජල වාෂ්පයක තියෙනවා කියලා. ඒකට හේතුව ලියා ගන්න යන්නේ. ශ්ලේෂ්මලයේ ජල වාෂ්ප එකතු වීමෙන් ශ්ලේෂ්මලයේ ජල වාෂ්ප එකතු වීමෙන් ඒ තමයි ආශ්වාස වාතය තෙත් කිරීම. ඊට පස්සේ දෙවෙනි කෘත්‍ය මේක වෙනවා. ආශ්වාස වාතය උණුසුම් කිරීම. ආශ්වාස වාතය උණුසුම් කිරීම. ඒක වෙන්නේ ළමයි අපි හුස්ම ගන්නකොට මේක අපිච්ඡදී ගැටිලා යන්නේ වාතේ. හරිද? එතකොට මේ අපිච්ඡදී ගැටීම මගින් ඒකේ උෂ්ණත්වය වැඩි වෙනවා. ගොඩාක් මේ වැඩි වෙන්නේ නැහැ. ඇත්ත මේක දේහ උෂ්ණත්වයට එහෙම වෙන්නේ නැහැ. හරි. පොඩ්ඩක් උණුසුම් වෙනවා. ඒ කියන්නේ අපි සීතල පරිසරයක ගත්තත් පෙනහල් වලට යනකොට ඒ වගේ උෂ්ණත්වයකට පත් වෙලා යන්නේ. ඒක යටතේ කියන්නේ අපිච්ඡදී ගැටීම හේතුවේ. අපිච්ඡදී ගැටීම හේතුවේ. ආශ්වාස වාතය පිරිසිදු කිරීම. ආශ්වාස වාතය පිරිසිදු කිරීම. ඔන්න එතකොට එළිය වෙන්න ඕන. දැන් අර අපි කිව්ව අර සංරචක දෙක වැදගත්. පිරිසිදු කරනවා කියලා කියන්නේ දැන් අපි මේ හුස්ම ගන්න එක අපි දන්නේ නැතුව අවල් ගෝලයේ තියෙන දූවිලි, ශුද්ධ ජීවි, නක්ෂුමේ අපතේ වගේ ගොඩක් දේවල් එනවා මේකත් එක්ක. හරිද? නැත්තම් ඔය වෛරස් එක අර මේ හැම එකම එනවා. පොඩ්ඩක් කොහොම ඉන්න. එතකොට
දැන් වෙන්නේ අර ඒ එන අංශුමය අපද්‍රව්‍යය. අර අපි මේ ශ්ලේෂ්මලයේ දිනවා කියලා. ශ්ලේෂ්මලයෙන් මේක රඳවා ගන්නවා. හරි. ඒ කවුරුද විභාග ඇහුවා මේක? ශ්ලේෂ්මලයේ කෘත්‍යය මොකක්ද කියලා. එතකොට ලකුණු දුන්නේ රඳවා ගැනීම කියන වචනේ. තිබ්බයට විතර. හරි. එතකොට දූවිලි හා අංශුමය අපද්‍රව්‍යය රඳවා ගන්නවා ශ්ලේෂ්මලයෙන්. කියන්නේ අලව ගන්නවා වගේ වැඩක් නේ. ඊට පස්සේ පක්ෂම තියෙනවනේ. මේ පක්ෂම කියන්නේ නිකන් ගුලකට වැඩෙනව නෙවෙයි. ඒවට යාන්ත්‍රණයකට අනුව චලනය වෙන්නේ. ඒ පක්ෂම මගින් මේ අංශු රඳවාගත්ත ශ්ලේෂ්මලය තල්ලු කරනවා ග්‍රසනිකාව දෙසට. හරිද? ඒකල ඉවත් කරනවා. අන්න ඒක තමයි පිරිසිදු කිරීම කියන එක තනි වචනයක අපි කියන එක. ඒ අර්ථයෙන් ගන්න. ශ්ලේෂ්මලය මගින් දූවිලි හා අංශු රඳවා ගැනීම ශ්ලේෂ්මලයේ මගින් දූවිලි හා අංශු රඳවා ගැනීම පක්ෂම සැලීම මගින් අංශු සහිත ශ්ලේෂ්මලය ග්‍රසනිකාව දිසට ගලා යාමට සලස්වා සලස්වීමෙන් අංශු සහිත ශ්ලේෂ්මලය ග්‍රසනිකාව දිසට ගලා යාමට සලස්වීමෙන් එහෙම තමයි පිරිසුදු කරන්නේ ගලා යාම සලස්වීමෙන් ඉවත් කරයි ඊට පස්සේ හතර වෙනි කෘත්‍යය නාස්පුරයට අදාළව ආශ්වාස වාතය ඉතින් ආශ්වාසයට කමන්නේ වාතය පරිවහණය කිරීම. يعني නිකන් ඒක තල්ලු කරනවනේ අර ගසනිකාව පැත්තට ප්‍රාශ්වාස වාතයන අනිත් පැත්තට. පරිවහණය කිරීම. වරහන් නැතුව කියන්නේ ග්‍රසනිකාව හා බාහිර වායු ගෝලය අතර ග්‍රසනිකාව හා බාහිර වායු ගෝලය අතර right එතකොට ඔන්න නාස්පුහරේ කතාව ඉවරයි ඊට පස්සේ මාතෘකාව ග්‍රසනිකාව ග්‍රසනිකාව අපි ඉන්ටර්වල් එකක් කරා විනාඩි 10කින් පටන් ගන්න එතකොට ග්‍රසනිකාව කියන කලාපය ගත්තොත් ඒකත් කුහරමේ කලාපයක් ඒක සම්බන්ධ වෙනවා මේ දෙකට. ඒ කියන්නේ මුඛයේ පැත්තේ මේන කොටසක් තියෙනවා ඊට පස්සේ නාසයේ පැත්තේ එන කොටසක් තියෙනවා. ඇත්තටම මේකේ කලාප තුනක් තියෙනවා. අපි ඉගෙන ගන්න නැති වුණාට නහය පැත්තේ එනකොට ඉස්සෙල්ලම හම්බ වෙනවා නාසාග්‍රසනිකාව සහ ස්වරාලේක ග්‍රසනිකාව. ඊට පස්සේ කට පැත්තෙන් ඇවිල්ලා එනවා මවුක ග්‍රසනිකාව. ඒක සම්බන්ධයි. අපි දැන් ශ්වසන පද්ධතියේදී තරගෙත් ග්‍රසනිකාව කියන වචන දැන් පාවිච්චි කරා. නමුත් කලාප තුනක්. ඒ කලාප තුනේ අපිච්ඡදේනුත් ඇත්තට වෙනස්. කට පැත්තෙන් තියෙන එකේ තියෙන්නේ මෞඛ ග්‍රසනිකාවේ තියෙන්නේ මුඛ කුහරයේ තියෙන අපිච්ඡදේ. මොකද්ද ස්ත්‍රී භූත ශල්කමය අපිච්ඡදේ. නාසයේ පැත්තට තියෙන නාසාහා ස්වරාලේ ග්‍රසනික කලාප දෙකේම තියෙන්නේ නාස් කුහරයේ තියෙන අපිච්ඡදේ. ඒ කියන්නේ ව්‍යාජ ස්ත්‍රී භූත පක්ෂමතර අපිච්ඡදේ. එතකොට මේ කලාපයේ වැදගත් වෙනවා මේ ආහාර මාර්ගයයි ශ්වසන මාර්ගයයි පාලනය කරන. හරිද? ඒක වෙන්නේ ඇත්තටම අපි මේ ශ්වාසනාලය කියන එක අපි ඉස්සරහින් තියෙනවා මැදින්. ඒකට එහෙම පිටිපස්සෙන් තියෙනවා ගලනාලය නැත්නම් අනුශෝධය. එතකොට දැන් මේකේ තියෙන ප්‍රශ්නේ තමයි මේ බට දෙකක් තියෙනකොට දැන් මේ බට දෙකට අපිට දාගන්න ඕන දේවල් වාජාති දෙකක්. ඒ කියන්නේ අපිට ශ්වසන මාර්ගයේ යවන්න ඕන අපි හුස්ම ගන්න වාතය යවන්න ආහාර මාර්ගයේ පිටිපස්සෙන් තියෙන බටේ යවන්න ඕන මුඛ කුහරයෙන් දාගන්න දේවල් ආහාර. එතකොට දැන් ඒක අපිට හිතලා දාගන්න බෑනේ. මොකද ඒක තව මැදදී. එතකොට ඒකට තියෙනවා වෙනම කාටිලේජ් එකක්. ඒ කාටිලේජ් එක ළමයි මෙන්න මේකේ කාටිලේජ් එක.
සොරාලි හරිද සොරාලි කියන්නේ සම්පූර්ණ කාටිලේජ් වලින් හැදිච්චලා ඒකේ තියෙන එක කාටිලේජ් එකක් තමයි ඔතේ කාටිලේජ් ගොඩක් තියෙනවා ඉස්සරහින් තයිරොයිඩ් කාටිලේජ් පාර්ශ්වික කාටිලේජ් සහ අපි ජීවිතාව ඒක නිකන් දොරක් වගේ හරිද ඒක වැදගත් වෙනවා මේ බට දෙක පාලනය කරලා එතකොට ඇත්තටම වෙන්නේ අපි ආහාර ගිලිනකොට ඕගොල්ලෝ ලොක බලන්න පුළුවන් ඕන කබින කාට හරි ගිහින් තමන්ම ගිහින් බලන්න පුළුවන් ඕන කියලා එයන් බලන්න කොහම උගුර දැන් මේ අපේ උගුරේ කොහොමද එහෙට මෙහෙට යන කෑල්ලක් අහු වෙනව නේද අපිට කෑලි කෑලි ඒ අහු වෙන්නේ සොරාල ඒ කාටිලේජ් මේව හැමේ හෙල්ලෙනවා එතකොට ඒක එහෙම අත තියාගෙන කෙල ටිකක් ගිලින්න එතකොට තියෙනවා මේක උඩට ගිහිල්ලා එන්නේ කියලා ඒ කියන්නේ අපි ගිලිනකොට දැන් කෙල ගිල්ලත් ආහාර ගිල්ලත් එකම දෙන්නේ එතකොට ගිලිනකොට වෙන්නේ මේ සොරාලයේ කාටිලේජ් ටික ඉහළට චලනය වෙලා අපිජීවිකාව ඒක ඉහළට තල්ලු වෙනකොට අපිජීවිකාව විසින් වහනවා පන්නශෝතය sorry ශ්වාසනාලය අනිත් පැත්ත හරි ඉහළට චලනය වෙනවා ගිලිනකොට කාටිල් මොකද සොරාලයේ කාටිලේජ් එහෙනම් අපිජීවිකාව මගින් වැසී යනවා අපි මේ ඉගෙන ගන්න ශ්වාසනාලය එතකොට මොකද වෙන්නේ ආහාර විය ආහාර ටිකට යන්න පාර හැදෙනවා අන්නශෝතය එහෙම නැති වෙලාවේ අනිත් පැත්ත වැහිලා ශ්වාසනාලය පැත්ත විවෘත වෙලා තියෙනවා ඒ කියන්නේ අපි හුස්ම ගන්නකොට ඒ කාටිලේජ් එක එහෙමම තියෙනවා එතකොට අර පැත්ත වැහිලා තියෙනවා එතකොට ඒ ටික යනවා ශ්වාසනාලයෙන් පෙරහළට ආහාර ගිලිනකොටම ටක් ගාලා අනිත් පැත්ත වහනවා එහෙනම් අපි මේ වැඩ දෙකම එකට කරන්න බෑ හරි ගිලින ගමන් හුස්ම ගන්නක බලන්න හුස්ම ගන්න බෑ ඒක හැදිලා තියෙන හැම හරි ඒක පොඩ්ඩක් එහෙම වුණොත් තමයි ඔය කනකොට එහෙම දැන් කනකොට කතා කරන්න එහෙපා කියලා කියන හේතුව ඒක මම අර මේකෙත් කියන්නේ මේ කතාව ආහාර මාර්ග يعني කතා කරනකොට අපිට තේ ඕන වෙනවා ප්‍රාශ්වාස වාතය එතන ප්‍රාශ්වාස වාතය උඩට අදිනකොට අරක අනිත් පැත්තේ ඇරෙනවා ඒ ගමන්ම කන ගමන් බත් ඇටියක් දෙකක් ගිලිනොත් එහෙම වැරදිලා එකක් දෙකක් යන්න පුළුවන් يعني එතකොට තමයි අපි අර කියන්නේ පිටු උගුරේ යනවා කියන්නේ බත් ඇටේම යනවා ශ්වාස කාලය බැලුවා ඒ පැත්ත ගියොත් වැඩි ආවොත් මොකද ඒ පැත්ත ටික ටික පොඩි වෙවි යන්නේ බට. එතකොට හිර වෙනවා. එතකොට අර කිවිසුමක් මගින් අපිට වැඩි හිටි කෙනෙක් නම් ඒක අපිට පුළුවන් පරිපාලනය කරගන්න. ඒක ආයෙනවා. එනකොට එනකොට බත් ඇටේම නැහයෙන් එහෙමත් එන්නේ සමහරවල්. ඒ එනකොට කන්ට්‍රෝල් එකක් නැහැ අනිත් පැත්තට එනකොට. හැබැයි අනිත් පාරේ ගියාට අවුල නැහැ. දැන් ඇත්තටම අනිත් පැත්තට ලොකු ප්‍රශ්නයක්වත් නැහැ නේ. අන්නශෝතයෙන් ආමාශයට වාතය ගියා කියන එක ලොකු අවුලක් නැහැ. හරි. අනිත් පැත්තට ගිය ප්‍රශ්නය. පොඩි ළමෙක් එහෙම මැරෙන්න ගුණක් පුළුවන්. එහෙනම් තමයි අර පොඩි අම්මලාට එහෙම කිරි දෙනකොට එහෙම හරි ඉරියව්වෙන් කිරි දෙන්න කියලා කියන්නේ. يعني පොඩි ළමෙක්ට ඒක පාලනය කරගන්න අමාරුයි එතන. එයාගේ හොඳටම පද්ධති දියුණු වෙලා නැති නිසා. එහෙනම් එයාගේ අර කිරි දියර මේ දෙයක්නේ. ඒක වැරදිලා යන්න පුළුවන් ශ්වසන මාර්ගයේ. ඒ එහෙම නොවෙන්නේ ඉරියව්ව එහෙම හරියට වැදගත්. පැත්ත හරියට වහගන්න. එතකොට ඒ කලාපයේ තමයි ඒකට වැදගත් වෙන්නේ ග්‍රසනික කලාපය. රයිට්. ඒක ලේම ශ්වසන මාර්ගයට ආහාර මාර්ග නාලයට පොදු කලාපයේ ශ්වසන මාර්ගයට ආහාර මාර්ග නාලයට පොදු කලාපයේ මෙහි මෙම කලාපයේදී මෙම කලාපයේදී මෙම කලාපයේද අර අපිච්ඡදයක් තියෙනවා ව්‍යාජස්තරී භූත පක්ෂමදර අපිච්ඡදයක් පවතී ඊට පස්සේ මෙම කලාපයේදී රතුපාටින් අපිජීවහිකාව අපිජීවහිකාව නමැති කාටිලේජේ මගින් නමැති කාටිලේජේ මගින් ශ්වාසනාලය
අන්නශෝතය පාලනය වී පාලනය වී රයිට් කොහොමද ඒක වෙන්නේ කියන්නේ ඊට පස්සේ ආහාර ගිලීමේදී ආහාර ගිලීමේදී ස්වරාලය ඉහළට චලනය වී ස්වරාලය ඉහළට චලනය වී අපි ජීවහිකාව මගින් ශ්වාස නාලය වැසීය අපි ජීවහිකාව මගින් ශ්වාස නාලය වැසීය එවිට ආහාර අන්නශ්‍රෝතය දෙසට ගමන් කරයි. අන්සෑම විටම අන්සෑම විටම අපි ජීවනිකාව මගින් අන්නශ්‍රෝතය වැසී අපි ජීවනිකාව මගින් අන්නශ්‍රෝතය වැසී ශ්වාසනාලය විවෘත වී පවතී. කියන්නේ වැඩිපුර වෙන්නේ හුස්ම ගන්න එක නේද? සමහර අය නැහැ. ඊට වඩා කණේක වැඩි ඇති. ඒගොල්ලෝගේ වෙනස්කම්. ඊට පස්සේ කෘති ග්‍රසනිකාවට අදාළව කෘති දැන් අර ඉස්සෙල්ලා ලියපු කෘතීන් හතර තියෙන්නේ. ඒකේ විස්තරේ නැතුව කෘතීන් හතර විතරක් ලියන ආශාස්වාති උණුසුම් කිරීම, තෙත් කිරීම, පිරිසිදු කිරීම සහ පරිවහණය. ඒ හතර එහෙමම ලියන. ඊට පස්සේ මාතෘකාව ස්වරාලය. ස්වරාලය දැන් පේන විදිහට අපිට තව මාස දෙකකින් විතර ෆිසිකල් ක්ලාසස් පටන් ගන්න පුළුවන් වෙයි වගේ. හැබැයි ඒක විශ්වාසයක්කින් කියන්න බෑ. සමහර දේවල් හරි අපහැදිලි. දැන් එකපාරට එක්සෑම් ෂෙඩියුල් කරලා තියෙනවා ඔක්තෝබර් 4 වෙනිදාට. එතකොට ඔක්තෝබර් මාසේ 4 වෙනිදා වෙනකොට විභාගෙ තියන්න නම් අඩුම තරමේ මාසයක්වත් ඉස්කෝලේ යන්න තියන්න වෙන්නේ. يعني දැන් ළමයින්ට ඇඩ්මිෂන් ප්‍රශ්න තියෙනවා. ඊට පස්සේ ඉස්කෝලවල නිකම්ම එහෙම ළමයි වගේදරි ඉඳන් විභාග ශාලාවකට ගෙන්න මේක ප්‍රායෝගික නැහැනේ. එහෙම වෙන්නත් ඉඩ තියෙනවා. එතකොට එහෙම වුණොත් පන්ති පටන් ගන්න පුළුවන් වෙයි. හැබැයි ඉතින් මේ කියන ඒවා කොහොමද කරන්නේ? ඒවා සමහර ඒවා ගැලපෙන්නේ නැහැ. ඉතින් වැක්සින් කරන ක්‍රියාවලියේ වැක්සින් එන විදිහ බලපුවම එන ගානයි දෙන ගානයි බලපුවම ළමයි වැක්සින් කරන්නේ නැතුව විභාගෙ තියන්න හදනවද දන්නේ නැහැ. ඒක ගුරුවරු විතරක් වැක්සින් කරලා එහෙම ට්‍රයි එකක් දන්නේ නැහැ. ළමයි වැක්සින් කරනවා නම් ඉතින් එතන මිලියන් ගානක් ඕන. එතකොට ඒකෙත් ආයි ප්‍රශ්නයක් තියෙනවා. එහෙම කරන්න පුළුවන් වැක්සින් ලංකාවට හම්බ වෙන්නේ දැනට mRNA වැක්සින් දෙක විතරනේ. එහෙම අවසර දීලා තියෙන්නේ ඒකෙත් ෆයිසර් වැක්සින් එක විතරයි. ළමයි ලොකු ගාණක් ඉන්නවා. විභාගෙ ලියන ළමයි ගාණ වලත් බැලුවොත් ඒක ලක්ෂ ගාණක්. එතකොට ඒ ටික වැක්සින් කරන්නවත් අර වැක්සින් ප්‍රමාණය එනවාද කියලා. දෙක විදිහට මිලියනයක්. එතකොට මිලියන 5ක් දුහද වෙනවා කියලා කියනවා සැප්තැම්බර් අන්තිම වෙනකොට. ඉතින් එහෙම වුණොත් පුළුවන්. හරි.
එතකන් ඉතින් කොහොම යන්න වෙයි බලමු වෙන විදිහට බලමු right මම හිතන්නේ ද උගලට ලොකු ප්‍රශ්නයක් නොවෙන්න බැටරි එක වෙනවා කියලා අනිත් විෂයන් දෙකත් එහෙම යනවා ඇතිනේ නේ වැඩේ කරගෙන යන්න කොහොමද right සොරාලේ මේගොල්ලෝ කියන දේවල් වලත් ප්‍රශ්න තියෙනවනේ දැන් මම දැක්ක ඊයේ කියනවා සිංගප්පූරු සිංගප්පූරු පටන් ගෙන තියෙනවා ඒගොල්ලෝ තියා ඉදිරිගාමි රටක් නේද මොන වුණා ඒ ඒගොල්ලෝ දැන් ඩේටා පබ්ලිෂ් කරන්නේ නැහැ ලෙඩ්ඩු බලන්නේ නැහැ PCR කරන්නේ නැහැ ඒක පටන් ගත්තා ඒගොල්ලෝ රටට ඇතුල් වෙන අය හොඳට බලනවා ඒගොල්ලෝ PCR කළා එහෙනම් ඒගොල්ලෝ දැන් රට සම්පූර්ණයෙන් වැඩ කරන්න පටන් ගන්න යන්නේ ඉතින් දැන් නැහැ රෝගීන් වාර්තා දෙන්නේ නැහැ ඒක කියන්නේ බලන්නේ නැහැ මිනිස්සු ක්වොරන්ටයින් කරන්නේ නැතුව යන්න යන ක්‍රමවේදයක්. ඒගොල්ලෝ හිතනවා මේක අවුරුදු දෙකක් විතර තමයි ඉස්සරහට යයි කියලා. හරි. එතකොට ඒක ලංකාවේ අය කියන්නේ මොකද ඒක දේශපාලනඥයෙක් කියනවා දැන් මේ සිංගප්පූරු පටන් ගන්නවා මෙහෙම බලන්න අපිත් එහෙම සිංගප්පූරු හැබැයි ඒක මම බැලුවා ඒ විස්තරය ඒගොල්ලෝගේ ගයිඩ්ලයින්ස් ඒගොල්ලෝ කියලා දෙනවා. ඒක පටන් ගන්න 50% රටේ වැක්සින් කරලා කියලා. හරි. ඒ වගේම වැක්සින් කරන එක නවත්තන්නේ නැහැ කියලා. හරි. කියන්නේ දිගටම වැක්සින් කරනවා. මිනිසුන්ව. ඉතින් දැන් හිතන්නකෝ දැන් ඔය අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ ලැම්ඩා කියලා වේරියන්ට් එකක්. දැන් ඒක ෆයිසර් වැක්සින් එකට ලෝකෙ හොඳම දැනට තියෙනවා කියන වැක්සින් එකටත් ආන්සර් කරන්නේ නැහැ කියලා කතාවක් තියෙනවානේ. ඒගොල්ලෝ ඒව ගැන හොඳට ඇලර්ට් එකේ ඉන්නේ. එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? ඊළඟට හදන හොඳම වැක්සින් එක ගැන ආය වැක්සින් කරනවා. ඒ ගමන් රට දුවනවා. දැන් අපි ඒක උදාහරණයට කියනකොට අර කැලල ගන්නෑ. දැන් ඒගොල්ලෝ මෙච්චරක් වැක්සින් කරලා නේද රටේ ඉන්නේ. දැන් අපි අත්‍යවශ්‍ය ගත්තොත් ජනගහනේ 50 නෙවෙයි 10කටවත් තමයි ඉන්න බැරි වෙලා තියෙනවනේ. එතකොට අපි එහෙම හැලියොත් එහෙම ඉතින් කොහොමද මතලාවේ පරිවර්තනය. බලගානකට හැදිලා. දැන් ඒගොල්ලෝ ඒ රටවල් හරි සයන්ටිෆික් ඒගොල්ලෝ ඉතින් දේවල් යන්නේ වැලියුස් එක සිංගප්පූරු ගන්නේ මෙහෙම රටක්. අපි ගන්න අර අර පාට් එක විතරයි. රට හරින්න යන්නේ. හැබැයි කොච්චරක් පර්සන්ටේජ් එකක් වැක්සින් කරලාද ඒගොල්ලෝගේ ට්‍රැකින් සිස්ටම් එකක් තියෙනවද? يعني කොහේ හරි රෙකෝඩ් එකක් આવුවොත් ඒ වටේ ගැවිසිච්ච මිනිස්සු ඔක්කොම ඒගොල්ලෝ ට්‍රැක් කරලා දෙනවා. අපේකට ගියත් මිනිස්සේ ට්‍රැක් වෙනවා. අපි යන පොත්ේම ලියන්නේ දෙන්නේ අපි මේ සැනිටයිසර් ටික අතර දාගත්ත මතේ වගේ. මේ පොතේ තියෙන කමර තියෙන ඔක්කොම ටික කලින් මිනිස්සු ලියපු අය ඔක්කොම වද වෙනවා. අපි අලු ගන්න. ද ට්‍රැකින් සිස්ටම් එකක් හදාගන්න බැරුණා. ඒ බලමු වෙන විදිහට යන්නේ. right. සොරාලේ. එතකොට මේක කාටි වේජ් විවරය. දැන් මෙතන ඉඳන් දිගටම තියෙන ඒවා මෙතන හැර ඔක්කොම ටික දාත්තොත් ඒව නිකන් බට වගේ වනේ. ඔතන ඒ වගේ තියෙන්නේ පේශි සහ කාටිලේජ් එකක් තියෙනවා මෙතන ඉස්සරහට. හැබැයි මේක සම්පූර්ණයෙන් කාටිලේජ් රූපයක්. පොඩි පොඩි කාටිලේජ් කෑලි එකතු වෙලා හැදිච්ච එකක්. මම කියන්නේ අල්ලනකොට එල්ලෙන කෑලි. එතකොට මේකෙදි අර අපිච්ච දෙය නැහැ නේද? එහෙනම් මේකෙන් මේ අපිච්ච දෙයෙන් කරපු වැඩ දෙක කරන්නේ නැහැ. මොනවද? තුන. පිරිසුදු කිරීම ඊට පස්සේ උණුසුම් කිරීම තෙත් කිරීම. ඒකට අපිච්ච දෙය දායක වුණානේ ශ්‍රේෂ්මලයේ පක්ෂමයෙන්. මේකෙදි මේ වැඩේ නැහැ. මේ වැඩේ තුන නැහැ. අනිත් වැඩේ තියෙන මොකද පරිවහනේ මේකෙත් කරනවානේ. ග්‍රසනිකාව සහ අර ශ්වාස නාලය අතර වායු පරිවහනයක් කරනවා එක. ඊට අමතරව ඒකෙන් වැඩගත් වැඩක් කරනවා. මෙන්න මේ මද උඩින් බලුවොත් මෙන්න මෙහෙන් බලුවොත් පේන විදිහ. මේකෙ තියෙනවා මේ සොරාලේක කලාපේ ශ්ලේෂ්මල පටල දෙකක්. මේ ඉරි වලින් ඇඳලා තියෙන ශ්‍රේෂ්මල පටල දෙක. ඒවට අපි කියනවා ස්වර තන්ත්‍ර කියලා. ස්වර තන්ත්‍ර. ඒ මොනවද ශ්‍රේෂ්මල පටල දෙක? මේක වැදගත් වෙනවා අපිට කටහඬ සඳහා. හරිද? එහෙනම් ස්වරාලේ කෘත්‍යයක් වෙනවා කටහඬ ඇති කිරීම. දැන් ඔක කොහොම උගන්නලා නෝට් එකෙන් දෙනවා විභාගෙට ආවම සමාන ළමයි දෙනවා හඬ ඇති කියනවා හඬ ඇති කරන්න පුළුවන් අකුඩි ගහලා හරිද එහෙනම් කටහඬ හරිද වොයිස් කියන එක ඒක තමයි ඒතකොට ඉංග්‍රීසියෙන් ළමයි එක හරියට කියනවා හරි කටහඬ ඇති එතකොට මේ කටහඬ ඇති කරන්නේ ඇත්තටම අපි හුස්ම ගන්න එකේ නෙවෙයි හුස්ම පිට කරන එකේ ඒ කියන්නේ ප්‍රාශ්වාස වාතය අපි ප්‍රාශ්වාස වාතය දැන් මෙහෙන්දනේ ප්‍රාශ්වාස වාතය ඒක ඉහළට චලනය වෙන විට මෙන්න මේ ස්වර තන්ත්‍ර කම්පණය වෙනවා. එතකොට තමයි කටහඬ ඇති වෙන්නේ. හරිද?
එතකොට ඒක කෙනෙකුට පාලනය කරගන්න පුළුවන්. එයාට අර ස්වර ගායනා කරන්න. ඒ කියන්නේ ගායන හැකියාවක් තියෙනවා. හරි. සමහර අය ඒක සහජයෙන් එනවා. ඒක හොඳටම ට්‍රේන් කරලා සමහර අය ඒක ක්වොලිටේටිව් කරනවා. දැන් කසුන් කල්හල වගේ ගත්තොත් එයාට අම්මයි තාත්තයි දෙන්නගෙන් ඒක ඇවිල්ලා තියෙනවා සහජයෙන්ම උපතින්ම. එතකොට ඒගොල්ලෝ ඒක ඉබේම තේරෙනවා. දැන් සින්දු කියන්නේ බැරි හැටි එහෙම තේරෙනවා නේද? ඒක කොච්චර කරත් බෑ නේද? පට්ට ගැතයිනේ. හරි. ඒක එහෙම තමයි. ඒතකොට ඒක ඇවිල්ලා නැහැ. දැන් මටත් එහෙම නැහැ. හරි. කියන්න කියන්නේ මොනවද? හරි. හැබැයි අර තව කෙනෙක්ට ඒක පුළුවන් සහජයෙන් ආපු කෙනෙක්ට ඒක හොඳට ට්‍රේන් කරලා ඒක දියුණු කරන්න පුළුවන්. ඒ කියන්නේ යා පාලනයක් ඇතුව. අර වාතයේ ආශ්වාසයේ පාලනයක් ඇතුව කරන්න පුළුවන් නම් අර මාධූර්යය වැඩි වෙනවා. ඒ කසුන් කල්හරේම සිදු කියනකොට තේරෙනව නේද? අනිත් අයට වඩා යාට අමුතු විදිහට හඬ වෙනස් කරන්න පාලනේ ලස්සනයි මේක පාලන. එතකොට ඒක එහෙමයි. හරි. ඊට පස්සේ මේක චලනය වෙනවා කියන එකත් අර ඉතාලම සියුම්. හරි. මේ නේද සෑහෙන මේ PhD වලට කරපු එක. මිනිස්සු ගොඩාක් PhDs තියනවලු thesis තියලා මේක මේ මේක සම්බන්ධයෙන් ඒක physics ගැන biology ගැන කරපු. කියන්නේ ඒක ලොකු සංකේතයක්. කියන්නේ අපි හැමෝගෙම කටහඬ අලන්නේ නේ අපි. එතකොට මේක එහෙම වෙන්නේ කොහොමද මේක චලනය වෙන්නේ කියලා. ඒක ඉතාලම සියුම් එකක්. අපි නිකන් කම්පණය වෙනවා වගේ මේක නිකන් මේ සරල අවලම්බයක් අහව කම්පණය වෙනවා වගේ එහෙම එකක් නෙවෙයි. හරි. ඊට පස්සේ සොරාලේ. ග්‍රසනිකාව හා ශ්වාස නාලය අතර පිහිටයි. ග්‍රසනිකාව හා ශ්වාස නාලය අතර පිහිටයි. එකිනෙක බන්ධනී මගින් මැදුණු කාටිලේජ මගින් තැනී ඇත. එකිනෙක බන්ධනී මගින් මැදුණු කාටිලේජ මගින් තැනී ඇත. කටහඬ ඇති කිරීම සඳහා වැදගත් වන ඉස්සෙල්ල වාක්‍ය පොඩ්ඩක් කියන්නකෝ. බන්ධනී මගින් එකිනෙක බැඳුණු කාටිලේජ මගින් තැනී ඇත. බන්ධනී මගින් එකිනෙක බැඳුණු කාටිලේජ මගින් තැනී ඇත. ඊට පස්සේ කටහඬ ඇති කිරීම සඳහා වැදගත් වන කටහඬ ඇති කිරීම සඳහා වැදගත් වන රයි ප්‍රතුමාණියට සොර තන්ත්‍ර ඊට පස්සේ නිල් පාටින් නැමැති සොර තන්ත්‍ර නැමැති ආයතන පාටින් ශ්ලේෂ්මල පටල යුගලක් ශ්ලේෂ්මල පටල යුගලක් මෙහි පිහිට ඊට පස්සේ ප්‍රශ්වාස වාතය ප්‍රශ්වාස නෙවෙයි ප්‍රශ්වාසයි ප්‍රශ්වාස වාතය ඉහළට තල්ලු වන විට එමගින් සොරතන්ත්‍ර කම්පණය වීමෙන් එමගින් සොරතන්ත්‍ර කම්පණය වීමෙන් කටහඬ ඇති වේ. කටහඬ ඇති වේ. ඊට පස්සේ සොරාලේ කෘති සොරාලේ කෘති මේ පොඩ්ඩක් ඇඳගත්තනම් හොඳයි
මෙන්න මේ විදිහට නම් කරලා ඇඳගන්න සොරතන්. කටහඬ ඇති වෙද්දී ඇතර මේවා වැඩිලා තිබෙන්නේ තියෙනවා කතා කරනකොට හුස්ම ගන්නකොට ඇවිල්ලා තියෙනවා පොණ ලිව්වත් කවන්නේ කටහඬ ඇතිවීමේදී සොර තන්ත්‍ර වැසි පවනේ ඊට පස්සේ සොරාලී කෘතින් කටහඬ ඇති කිරීම කටහඬ ඇති කිරීම ඊට පස්සේ ශ්වසන වායු පරිවහන තවාතේ පරිවහණය කිරීම ඊට පස්සේ ශ්වාස නාලය තොර ශ්වාස නාලය කියන්නේ බටයක් එතකොට ඒක තියෙන්නේ සොරාලය හා ශ්වාස නාලිකා අතර ඉස්සෙල්ලා කියන්න සොරාලය හා ශ්වාස නාලිකා අතර පිටන නාලේකි ව්‍යාජස්තරී භූත පක්ෂමදර අපිච්ඡදයක් පවතී ව්‍යාජ ස්ත්‍රී භූත පක්ෂමදර අපිච්ඡදයක් පවතී. ඊට පස්සේ මේක තමයි එළියෙන් තියෙනවා කාටිලේජර්. හරිද? ඒ වටේ එළිය. හැබැයි ඒක වටේටම නෑ. මේ ඉස්සරහින් අපිට මේ විදිහට වෙනවා ඊට පස්සේ මේ විදිහට දෙනවා. අපි එහෙනම් ඒවට කියනවා සී හැඩති කාටිලේජර් කියලා. මේ තියෙන්නේ සී හැඩති කාටිලේජර්. ඇයි මේ කාටිලේජ තියෙන්නේ? දැන් මේක බටයක්නේ. ඕගොල්ලෝ අර නල තුල වායු පරිවහණය වෙන හැටි බලුනේ මූල ධර්මයේ මෙතන කියලා තියෙනවානේ. එතකොට ඒකෙදි කියනවා මේ වාතය පරිවහණය වෙනකොට අර පීඩන අන්තරයක් ඇති වෙනවා කියලා. එතකොට පීඩන වෙනස් වෙමින් ඉන්න මේ බඩේ ඇකිලෙන්න පුළුවන්. එහෙම නොවෙන්න තමයි මේ කාටිලේජ තියෙන්නේ. හරි. ඇකිලීමෙන් ශ්වාස නාලයේ බිඳ වැටීම වළක්වන එක තමයි ඒකේ කාර්යය. ඊට පස්සේ ලෑන්ඩ ශ්වාස නාලයේ පිටතින් සී හැඩති කාටිලේජ පිටයි C
සීහැලති කාර්යයට පිටයි. වායු පරිවහනයේ වන විට ඇතිවන පීඩන වෙනස් වීම හේතුවෙන් වායු පරිවහනයේ වන විට ඇතිවන පීඩන වෙනස් වීම හේතුවෙන් රතුමාණන් ශ්වාසනාලයේ හැකිලි බිඳවැටීම වැළැක්වීම ශ්වාසනාලයේ හැකිලි බිඳවැටීම මේ බිඳවැටීම කියන වචනේ පොතේ තියෙන හින්දා මම මේ දෙන්නේ අර කලැප්ස් කියන එකට ඒ ඉංග්‍රීසියෙන් ඒ අදහස තියෙන බිඳවැටෙනවා කියන අදහස නෙවෙයි ඒක. يعني මේක කඩාවේ වැටෙනවා නෙවෙයි ඒක. හැකිලි නෙවෙයි. හැකිලි බිඳවැටීම වළක්වනවා. මේකත් පොඩ්ඩක් අඳගන්න. ශ්වාසනාලිකා යුගල කියලා කියනවා. ශ්වාසනාලිකා යුගල. ශ්වාසනාලිකා යුගල. එතකොට මේ ශ්වාසනාලය ශාඛා දෙකකට බෙදෙනවා. අර පෙනහළු දෙක පැත්තට යනවා ශ්වාසනාලිකා යුගල. එතකොට ඒවා අපි වම් හා දකුණු ශ්වාසනාලිකා කියලා හඳුන්වනවා. ඒ වගේ තපිච්ඡද යන විදිහමයි ඒ වගේ කාටිලේජ් දෙනවා. ඒවා සිලිකැටි කාටිලේජ් කියන්නේ. ඒකට කියන අක්‍රමවත් කාටිලේජ් කියලා. දැන් ඒවා නිකන් වටේට යනවා මගදී ආයෙ කැඩෙනවා ආයෙ එකක් යනවා එහෙම යනවා. ශ්වාසනාලිකා. කියන්නේ ශ්වාසනාලය අදලීයව ශාඛා දෙකකට බෙදී. ශ්වාසනාලය අදලීයව ශාඛා දෙකකට බෙදී. වම් හා දකුණු ශ්වාසනාලිකා තැනේ. වම්හා දකුණු ශ්වාසනාලිකා තැනේ. ව්‍යාජස්ථලීභූත පක්ෂමදල අපිච්ඡදයක් සහිත අතර ව්‍යාජස්ථලීභූත පක්ෂමදල අපිච්ඡදයක් සහිත අතර කාටිලේජ් මගින්ද ආවරණය වේ. කාටිලේජ් මගින්ද ආවරණය වේ. කෘතින් කෘතින් දැන් කෘතින් ලියන්න ඕනේ අර උඩ ලියපු කෘතින්මයි. නාස්පුවරේ කෘතින් හතරම වේ. එහෙම ලියන්න වැඩි. නාස්පුවරේ කෘතින් හතරම වේ. අර ශ්වාසනාලයටත් එහෙම ලියවර කමන්නේ. කෘතීන් කියලා ලියලා නාස්පුවරේ කෘතීන් අතරම වේ ශ්වාසනාලය. ඔක්කොම එකයි.
ඊට පස්සේ අනුශ්වාස නාලිකා මේවා තියෙන්නේ පෙනහළු ඇතුළේ. දැන් ශ්වාස නාලිකා තියෙන්නේ එළියේනේ. පෙනහළු තුළ පිටයි. මේ වගේ වර්ග දෙකක් තියෙනවා මතර ඉස්සෙල්ලා කියන්නේ. ඉස්සෙල්ලාම හම්බෙන්නේ අග්‍රස්ත. අන්තිමට නෙවෙයි අග්‍රස්තය. පටලව ගන්න එපා. අන්තිමට ශ්වසන. පිළිවෙලින් පිළිවෙලින් ප්‍රතිපාටි. අග්‍රස්ත අනුශ්වාස නාලිකා හා ශ්වසන අනුශ්වාස නාලිකා පිහිටයි. අග්‍රස්ත අනුශ්වාස නාලිකා හා ශ්වසන අනුශ්වාස නාලිකා පිහිටයි. ඒ වගේ තපිච්ච දයාලකමයි ආටිවිලි තියෙනවා. ව්‍යාජස්තරී වූද පක්ෂමද අපිච්ඡදය සහිත අතර කාටිලේජද පවතී. කාටිලේජද පවතී. කෘතීන් එම උඩ කෘතී ටිකම තමයි. ඊට පස්සේ ගර්ත මාතෘකාව ගර්ත දැන් ගර්ත වලින් මේ ඉවර වෙනවනේ මේ බටේ මේ දිගට එන බටේ ඉවර වෙනවා ගර්තක් තියෙන වෙනහළු තුනක් ඒක තමයි අපි ශසන පෘෂ්ඨය දැන් අපි පටන් ගත්තේ ලක්ෂණ ටික ඉගෙන ගත්ත ශසන ප්‍රශ්නේ. ඒ ලක්ෂණ ටික ගත්තවල තේරුම් තියෙනවා. හරි. ගර්ත කියන එකට කියන්නේ මිනිසාගේ ශසන ප්‍රශ්නය. පෙනහළු තුල පිළිතර. ගෝලාකාර ගර්ත මිලියන ගණනක් ගෝලාකාර ගර්ත මිලියන ගණනක් සමූහ පොකුරු ලෙස පිහිටයි සමූහ පොකුරු ලෙස පිහිටයි මේවා එතකොට අර ඔගොල්ලෝ දැකලා තියෙනවා නේද තියෙන මේ මල් ගෝවයි මේ බ්‍රොකොලි කියලා කියන්නේ මොනවද බ්‍රොකොලි කියන එකත් ඇවිල්ලා තින්නේ මොකද බ්‍රොන්කස් කියලා කියන්නේ මේ වගේ ස්වභාවයෙන් මේ වගේ තියෙන්නේ ඊට පස්සේ ඔන්න දැන් අර ගර්තයේ ගර්තවලදී ඔන්න අපිච්චදේ වෙනස් දැන් දිගට මාගේ ව්‍යාජස්තරී භූත පක්ෂමදර හැබැයි දැන් අපිච්ඡදය සරල ශල්කමය අපිච්ඡදය අතුපාඩේ කියන්නේ සරල ශල්කමය අපිච්ඡදයෙන් ආස්තරණය විය ඇත ඊට පස්සේ මේ ගර්තවල දැන් එක ගර්තයක් අපි අඳනොත් දැන් ඒක නෙකේ තියෙන්න ඕන මෙන්න මෙම සරල ශල්කමය අපිච්ඡදෙන්නේ මිත්‍ය මෙතන ගර්ත මිත්‍ය
ඒකේ මේ සරල ශලකමය අවිච්ඡේද වලට අමතරව තව සෛල වර්ග කීපයක් තියෙනවා. මේක තියෙනවා ශ්ලේෂ්මල සෛල. එතකොට අපිට තියෙනවා මොකක්ද එකෙන් කරන්නේ? එකෙන් කරන්නේ ශ්ලේෂ්මලයේ හරියට. ශ්ලේෂ්මලයේ සාහිත්‍ය. ඊට පස්සේ තියෙනවා ආවාරික සෛල. ඒ වගේම වැඩගත් තරලයක් ශාවේ කරනවා ඒ තරලේ නම සර්ෆැක්ටර්. සර්ෆැක්ටන්ට් තරල. බලන්න. ඊට අමතරව මේක තියෙනවා සුදු රුධිරා විශේෂයෙන් භක්ෂක සුදු රුධිරා. ඒව වැඩගත් වෙනවා ගර්තවලට දූවිලි ක්ෂුද්‍ර ජීවීන් භක්ෂණය කර විනාශ කරන්න. හේතුව තමයි මේ ගර්තවලදී නෑ අපිට අර දැන් පක්ෂමයි. එහෙනම් අයින් කරන්න අමාරුයි මේ දෙතෙන් සුදු රුධිරා වලින්. චාල ශලකමය අවිච්ඡේදයේ පවතී කියලා කියවනේ ඊළඟට ලියන්න ගර්තවල සරල ශල්කමය අපිච්ඡද සෛලවලට අමතරව ගර්තවල සරල ශල්කමය අපිච්ඡද සෛලවලට අමතරව ශ්ලේෂ්මල සෛල එතකොට ශ්ලේෂ්මල ශාවී කලස් සෛල කියලා ලියන්න ඒක එහෙම නේද ශ්ලේෂ්මල ශාවී කලස් සෛල ඒ වගේ නම කලස් ඒක ඩෑෂ් එකක් දාලා ශ්ලේෂ්මල ශාවී කරයි ඊට පස්සේ ආවාරික සෛල සර්ෆැක්ටන් තරලය ශ්‍රාවය කරයි භක්ෂක සුදු රුධිරාණු දූවිලි හා ක්ෂුද්‍ර ජීවීන් භක්ෂණය කර විනාශ කරයි. ඊට පස්සේ මේ ටික ලියවනේ යටින් පිටයි දෙය. අතලෙ මේ අර සරල ශාග්‍රමයේ අපිච්ඡද වලට සෛල වලට අමතරව මේ ටික ලියුවා පිටයි. ඔරේ කතයි. හරි. ඊට පස්සේ මෙන්න මේ සර්ෆැක්ටන් කියුවේ. ඒ සර්ෆැක්ටන් කියන තරලේ වැදගත්. මේකට පුළුවන් ළමයි තෘෂ්ඨික ආතතිය අඩු කරගන්න. ඔගොල්ලෝ තාම මේක ඉගෙනගෙන නැති වෙන්නේ. මම ඉතින් ෆිසික්ස් වල ඉගෙන ගන්න එක පුෂ්ටික ආතතිය කියන්නේ. මේ පුෂ්ටික ආතතිය අඩු කිරීම මගින් පුළුවන්. මම හිතන්නේ ඉගෙනගෙන නැහැ වෙන්නේ නැති ඔයගොල්ලෝ. වායු නියමයේ තියෙන මේක ඉගෙනගෙන තියෙන දෙකයි පීඩනයේ මාන කියලා මේ අමතර පීඩනයක් තියෙනවා කියලා වායු වල පීඩනයට අමතරව බුබුලු තුල. දොම එක ආතතියක් කියන්නේ තේම බුබුලක් වගේ එකක් නේ. ඒතකොට ඒක අතිරේක පීඩනයක් තියෙනවා. මෙන්න මේ අගය තමයි ඒක. මේ තියෙන්නේ කෘෂ්ටිකාතතිය සර්වේස් ස්ටේෂන් එකේ. එතකොට ඒ කෘෂ්ටිකාතතිය අඩු කරන්න පුළුවන්. ඒක වැදගත් වෙනවා දැන් අපි හුස්ම ගන්නකොට මේ ගර්ත එක එකව එක එක සයිස්. හරි පොඩි ගර්ත තියෙනවා ලොකු ගර්ත තියෙනවා. එතකොට අපිට තේරෙනවා දැන් එක ගර්තයක් පොඩි අනිත් එක ලොකුයි. එතකොට මොකද වෙන්නේ?
දැන් අර ආර් වලින් ඉන්නේ බෙදෙන්නේ නේ ආර් කියන්නේ මේ අරය හරි එතකොට යටයි බෙදෙන ඉලක්කම ලොකු එකක් වෙනකොට මොකද වෙන්නේ මේක පීඩනේ අඩු වෙනවා හැබැයි පොඩි එකක් වෙනකොට මොකද වෙන්නේ පීඩනේ වැඩි වෙනවා කියන්නේ අරේ අඩු වෙන්න ඒ ගර්ත ඇතුලේ පීඩනේ වැඩි වෙනවා එතකොට අපි හුස්ම අරගෙන යනකොට පොඩි ගර්ත වලට මේ ප්‍රෙෂර් එක වැඩි වෙනවා එතකොට මේ තරණය කරන්නේ උඩේ නඩු කරනවා පෘෂ්ඨිකාර්ත එකන පීඩනේ බැලන්ස් කරනවා එතකොට කොහොම හරි එක එක ලොකු ගර්ත ලොකු බැලුන් ඇතුලේ පොඩි බැලුන් ඇතුලේ එකම පීඩනේ මේන්ටේන් වෙනවා මේක ලස්සන වැඩක් කරේ එතකොට මේ තරලයෙන් තමයි ඒක කරන්නේ එහෙම නැති වුණොත් වෙන්නේ මොකද දන්නවද දැන් මේකේ පීඩනේ වැඩි වුණොත් ඒකෙන් එළියට වාතය යන්න බලනවා හරි එතකොට මේ වට තව පීඩනේ කරලා එහෙම වුණාම ගර්ත දුරන්න ගර්ත විනාශ එතකොට ඒක නොවෙන්නේ අර පොඩි අයයි ලොකු අයයි හැමෝම එක පීඩනයක තියන් ඉන්නේ මේ කෙන් මේ පාඩම ඉගෙනුවාට පස්සේ ඒක පොඩක් කල්පනා කරලා බලන්න මේක ෆිසික්ස් එකක් ඒක වැඩක් නැහැ මේ බයෝ වලට නිකන් අර කාට හරි වැඩිපුර හිතනාමයට ඒක තේරුම් ගන්න කිව්වා එතකොට ඇත්තටම වෙන්නේ දැන් ওই කොරෝනා වලදීම වෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ සර්ෆැක්ටන්ට් තරලය එළියට එනවා මේ ගත්ත බිත්ති හරහා එළියට ඇවිල්ලා මේ එළියේ තියෙන රුධිර වාහිනී අතර ප්‍රදේශයට පේනවා එතකොට දැන් මොකද වෙන්නේ දැන් අපි මේ ඔක්සිජන් අරන් ගිය ඔක්සිජන් ටික අපිට මෙහෙට දාගන්න අමාරුයි මේ ලේවල රුධිර වාහිනී හරි එතකොට මේ එළියේ තියෙන තරලයේ හින්දා ගර්තයේ එළිය මුත් ප්‍රෙෂර් එක වෙනවා එතකොට මේක ඇතුළේ පීඩනේ වැඩි වෙනවා එතකොට දැන් ඕගොල්ලෝ තේරෙනවාද අපි හුස්ම ගන්නේ ඇතුලේ පීඩනේ අඩු කරගෙනද අපි ඊළඟ දවසේ ඉගෙන ගන්න යාන්ත්‍රය එහෙනම් අපිට බෑනේ වායු ගෝලයේ පීඩනේ වෙනස් කරන්න හැබැයි අපිට පුළුවන් අපේ ඇතුලේ පෙනහළු ඇතුලේ පීඩනේ අඩු කරගන්න ඒක තමයි අපි කරන්නේ එහෙම අඩු කරගෙන අපි ඇදලා ගන්නවා මේක දැන් මේ වැඩේ වුණා මොකද වෙන්නේ ඇතුලේ පීඩනේ වැඩි වෙනවා එතකොට අපිට ඇදලා ගන්න අමාරු වෙනවා ඒ කියන්නේ අපි හුස්ම ගත්තම හුස්ම එන්නේ එතකොට මොකද කරන්න වෙන්නේ වෙන්ටිලේටර් එකට දාලා බලෙන් හුස්ම දෙන්න වෙනවා. ඒ කියන්නේ තද කරලා බයිෆෝස් දෙන්න වෙනවා. ඉතින් පීඩනයක් ඇතිදී දෙන්න වෙනවා. හරි. ඒක තමයි අර කොවිඩ් නියුමෝනියා තත්ත්වය කියලා කියන්නේ. හරි. මේක ලියාගන්න. යටික් වෙනම ලියන්න. රතු පාටේ ඉවත් කරන්න. සර්ෆැක්ටන්ට් තරලය මගින් සර්ෆැක්ටන්ට් තරලය මගින් රතු පාටේ ඉන්නේ පෘෂ්ඨික ආතතිය අඩු කර ඉහළ පෘෂ්ඨික ආතතියකදී ඉහළ පෘෂ්ඨික ආතතියකදී ගර්ත බිඳ වැටීම වළක්වයි ඉහළ පෘෂ්ඨික ආතතියකදී ගර්ත බිඳ වැටීම වළක්වයි ඒක තමයි සර්ෆැක්ටන් වල කෘත්‍යය. ඊට පස්සේ අපි අර ශ්වසන පෘෂ්ඨයේ කියපු ලක්ෂණ ටික ධර්තවලක් තියෙනවා. අපි ඒක ආයෙත්. ශ්වසන පෘෂ්ඨයේක පවතින ලක්ෂණ සියල්ල. ශ්වසන පෘෂ්ඨයේක පවතින ලක්ෂණ සියල්ල. ගර්තවලද පවතින ගර්තවලද පවතින. තරල උදාහරණයක් තෙත් බව. තෙත් බව. කොහොමද ඒක ලැබිලා තියෙන්නේ? ඩෑෂ් එකක් දාලා ලියන්න. ශ්ලේෂ්මලය හා සර්ෆැක්ටන් වගේ. ඊපස්සේ තුනී බව තුනී බව සයිසලගා කියන්නකෝ තෙත් බව පළවෙනි කරුණ තරලපන තෙත් බව ඒක තෙත් බව ලැබිලා තියෙන්නේ සර්ෆැක්ටන් හා ශ්ලේෂ්මලේ වගේ
ඊට පස්සේ තුනී බව දෙවෙනි එක. තුනී වෙලා තියෙන්නේ කොහොමද? බිත්තිය අපිච්ඡදේ තුනී අපිච්ඡදයක් නේ. සරල ශල්කමේ එක ඩෑෂ් එකක් දාලා තුනී සරල ශල්කමේ අපිච්ඡදයක් පැවතියි. තුනී සරල ශල්කමේ අපිච්ඡදයක් පැවතියි. වාහිනීමත් වීම නැත්නම් වාහිනීමත් බව වාහිනීමත් බව ඒක ලැබෙන්නේ කොහොමද? දැෂික දාලා යන එකත් අපි ඊළඟ දවසේ වැඩිම විස්තර කියලා ගන්නවා. උප්පුෂීය කේශනාලිකා හා උප්පුෂීය අනුශිරා ජාල පැවති. උප්පුෂීය කේශනාලිකා හා උප්පුෂීය අනුශිරා ජාල පැවතීමේ ඊපස්සේ ක්ෂේත්‍රඵලය අධික වීම. ක්ෂේත්‍රඵලය අධික වීම ක්ෂේත්‍රඵලය අධික වීම. ඒක ඩෑෂ් එකක් දාලා. ඒක කොහොමද වෙලා තියෙන්නේ? ගර්ත ගෝලාකාර වීමත් විශාල සංඛ්‍යාවක් පිහිටීමත් මගින්. ක්ෂේත්‍රඵලයේ වැඩිවීම ඒක ලැබිලා තියෙන්නේ ගර්ත ගෝලාකාර වීමත් විශාල සංඛ්‍යාවක් පැවතීමත් මගින්. ඊට පස්සේ ශ්වසන වායුවන් සඳහා පාරගම්‍ය වීම. ඒකට හේතුවක් නැහැ. පාරගම්‍ය වෙලා තියෙනවා. ඊට පස්සේ මාතෘකාව ලියලා තියන්න පෙනහළු. පෙනහළු. එතන එතනින් ඉවරයි ව්‍යුහ. ඊළඟ දවස් අපිට තියෙන ප්‍රධාන වශයෙන් ශ්වසන වායු හුස්ම ක්‍රියාවලිය ඉගෙන ගන්න. එහෙනම් ඊළඟ සතියේ බලමු.